නිවසේට ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි බලමු අලුතෙන් টොප් එකක් කරන්නේ කොහොමද කියලා. මේක ගොඩක්ම පහසු එකක්. ඉතින් පොඩි දේවල් ටිකක් අවශ්‍ය වෙන්නේ. ඉතින් මේකට මම අද යොදා ගන්නවා ඉලාස්ටික් එක, පොඩි ඉලාස්ටික් එක. මේක සාමාන්‍යයෙන් වෙළසලින් ගන්න පුළුවන් පොඩි නූල් බෝල වශයෙන් උත් තියෙනවා. ඒත් එක මේ පොඩි ඉලාස්ටික් එක මෙතන මම අද අරන් තියෙනවා විස්කෝස් රෙදි මීටරයක් පමණ. ඉතින් අපි බලමු මේක කොහොමද මේක රෙද්දෙම ඇඳලා කපා ගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. බලමු අපි කඳ කොටස කපා ගන්නකොට මේ වගේ කොටස් දෙකක් ඔයගොල්ලෝ කපා ගන්න ඕනේ. ඉතින් මම මේක පොලේක ඇඳලා පෙන්නන්න හිතුවා ඔයගලන්ට මේක පැහැදිලි වෙන්න ඕන නිසා. ඉතින් මේකේ අපි මම පළල ගන්නේ පපුවට දෙකට බෙදලා අඟල් 10ක් විතර 10ක් ඇති 10ක් එකතු කරලා ගන්න මේ පැත්තට පළල. මේ පැත්තට Tamanට අවශ්‍ය උස ගන්න පුළුවන්. මම මේකේ උස මෙතන ඉඳන් 5ට ගන්න. ඉතින් මේකේ පපුවට මෙම දෙකට බෙදලා තමයි ලකුණු කරන්න ඕනේ. ඊට පස්සේ අඟල් 10ක් එකතු කරලාම තමයි ඒකට ලකුණු කරන්න ඕනේ. එතකොට මේ වගේ කොටස් දෙකක් ඕගලන්ට ඕන වෙනවා මේ টොප් එක මහ ගන්න. ඊට පස්සේ අත සඳහා බලමු අපි. අත සඳහාත් එමයයි ඒ මෙන්නම ගන්න. කියන්නේ පපුවට මෙන්න දෙකට බෙදලා මේකට 8ක් විතර එකතු කරා නම් ඇති මේ පැත්තට ගන්න පළල. මේ පැත්තට Tamanට අවශ්‍ය උස ගන්න පුළුවන් අතේ මේ වගේ කොටස් දෙකක් රෙදි කොටස් දෙකක් ඔයගොල්ලෝ කපා ගන්න ඕනේ. ඉතින් ඉලාස්ටික් කොටස කපාගෙන ඉදි කඳ කොටසට මේ අපි පපුව වටමින්ම දෙකට බෙදලා අඟල් 10ක් එකතු කරලා තියෙන උත්තරයට වඩා තව අඟල් 4ක් විතර අඩුවට තමයි ඉලාස්ටික් කෑලි දෙකක් කපාගෙන තියාගන්න. ඊට පස්සේ අපි බලමු මේක මහ නැහැටි. ඉතින් ඉස්සෙල්ලා බලමු අපි මේ ඉලාස්ටික් නූල සාමාන්‍යයෙන් අපිට මේක මැෂින් එකේ ඔතා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේක බොබින් එකට මෙහෙම තියලා මේ විදිහට අතින් ඔතා ගන්නත් පුළුවන්. මැෂින් එකේ ඔතන හැටිත් මම කියලා දෙන්නම්. මේ විදිහට ඔතා ගන්න පුළුවන්. අපි බලමු මේ ඉලාස්ටික් නූල මැෂින් එකේම බොබින් එකේ ඔතා ගන්න කොහොමද කියලා. අපි සාමාන්‍ය විදිහට මේ බලමු. අපි මෙන්න මෙතන වෙන්න වගේම නූල මෙන්න මෙතනින් දාන්න. මේ සිදුරෙන් දාන්න. සිදුරෙන් දාලා අපි දැන් සාමාන්‍යයෙන් වෙනදට මෙහෙම ගන්නවා නූල මේ පැත්තට. නමුත් අපි මේ මෙතනින් අපි යවන්නේ නැහැ මේ නූල. අපි සාමාන්‍යයෙන් නිකම්ම මේ පැත්තට ඇදලා අරගෙන වෙනද වගේම නූල් ටික බොබින් එකට පුරව ගන්න තියෙනවා. බලමු අපි මේකේ කඳ කොටසේ ඉස්සෙල්ලාම උඩටයි යටටයි පොඩි වාටි දෙකක් මහ ගන්න ඕනේ. මම අඟල් භාගයක් මහුම් වාසි තියලා හරි ගස්සලා තියෙන්නේ. අපි මෙන්න මේ විදිහට ෂූට් නමලා පොඩි අඟල් කාලක වගේ පොඩි වාටියක් මහ ගන්න. ඒ කියන්නේ කොටස් දෙකේම බලමු අපි මේ ඉලාස්ටික් කොටස අල්ල ගන්නකොට මෙතන ඉඳන් අඟල් භාගයක් හරි අඟල් 3 කාලක් හරි පහත. ඒ කියන්නේ මේ වාටිය ළඟ ඉඳන් අඟලක් තිබ්බත් කමක් නැහැ. අඟල් 3 කාලක් තිබ්බත් කමක් නැහැ. ඒ ගානට අපි කපාගත්ත ඉලාස්ටික් කොටස මෙහෙම තියලා වෙනද වගේම මහ ගන්න තියෙන්නේ. මේ විදිහට මහ ගන්න. එතකොට ඉදිරිපස කඳ කොටස් දෙකේම මේ විදිහට උඩ කොටසේ කියන්නේ අපි පපුව පැත්තට වෙන්න තමයි මේ විදිහට මේක අල්ල ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. ඊට පස්සේ බලමු අපි මේකට ඉලාස්ටික් නූල සම්බන්ධ කරලා මහගන්නේ කොහොමද.
මම මේ මහන්න යන්නේ අත කොටසෙත් මේ විදිහටම අපි කන කොටසට අල්ලගත්තා වගේම එක පැත්තකට ඉලාස්ටික් කොටස සම්බන්ධ කරලා ඉස්සලා වගේම මෙන්න මේ විදිහට තියලා කන කොටසේ ප්‍රමාණයටම තියලා තමයි මේ ඉලාස්ටික් කෑල්ල ඇල්ලෙන්න ඕනේ. ඉස්සලා වගේම මේ විදිහට අල්ලගෙන යන්න පුළුවන්. මේ විදිහටම අනිත් කොටසටත් අත් කොටසටත් ඉලාස්ටික් කෑල්ල සම්බන්ධ කරලා මහ ගන්නවා. අපි දැන් මේක මහන්න පටන් ගන්නෙ හොඳ පැත්තෙන්. හොඳ පැත්ත තියලා ඔයාලට පුළුවන් අඟලෙන් අඟලට හරි අඟල් භාගෙන් භාගයට හරි මේකේ සමන එකම ගානට හිටින්න මහගෙන යන්න බලන්න. මේක හොඳට ඇදලා තමයි මහන්න ගන්න ඕනේ. පැහැදිලිද? පොඩි කෙනෙකුට නම් මේක අඟල් කාලෙන් කාලට වගේ නැහුවම ගොඩක් ලස්සනයි. මොකද ළඟ ළඟ ස්මෝක් ගතිය තියෙනවා. ඒ නිසා පොඩි කෙනෙකුට නම් ළඟින් ළඟින් මහත් ගියා නම් හරි. ඉලාස්ටික් නූල් දාලා ඔයාලට අවශ්‍ය උස ප්‍රමාණයට මේක මහ ගන්න. ඉතින් ඒක මෙච්චරක් කියලා අවශ්‍ය නැහැ. ඔයාලට කැමති ප්‍රමාණයකට මහ ගන්න පුළුවන්. එකම විදිහට තමයි මේක මහගෙන යන්න තියෙන්නේ. ඉතින් ඒක ලොක් කරනවා. මහගෙන යන්න කොටස් දෙකේම අත් කොටසෙත් මේ විදිහටම තමයි මහගෙන යන්න ඕනේ. ඉතින් කඳ කොටසේ මහන ප්‍රමාණයටම ටිකක් අඩු වුණත් කමන්නේ අගුල මහන ප්‍රමාණය ඉලාස්ටික් නූල් දාලා මහන. ඉතින් කැමති විදිහට ඒක මහ ගන්න පුළුවන්. බලන්න මම මේක කොටසක් මහලා තියෙන ඉලාස්ටික් නූල් දාලා. ඉතින් මම මගේ මෙතන කර ළඟ ඉඳන් පහළට අඟල් 6ක් වගේ තමයි වරට පැහැදිලි ඇති. මෙතන ඉඳන් අඟල් 6ක් වගේ මම ඉලාස්ටික් නූල සම්බන්ධ කරලා මහලා තියෙන්නේ. ඉතින් මේ විදිහටම තමයි අනිත් කන කොටසත් මහ ගන්න ඕනේ. බලමු මම මේ ඉදිරිපස කොටස තමයි මේ මහලා තියෙන්නේ. මේ වගේ කොටස් දෙකක් තියෙනවා. ඉතින් ලොකු වෙනසක් තියෙනවා. දැන් අපි මෙහෙම තියෙන මේ කොටස අපි අයන් එක සමානයෙන් රත් කරලා පොඩ්ඩක් දැන් බලන්න ඔයාලට මෙතන තියෙන වෙනසත් එක්ක අයින් කරපුවාට පස්සේ තියෙන වෙනස බලා ගන්න පුළුවන්. මේ විදිහට ලස්සනට අයින් කරන්නේ. ඊට පස්සේ තමයි අපි මේක ඉතුරු ටික මහ ගන්න ඕන. අර පේන්නේ නැති කොටස මේක තමයි අයින් කරපු කොටස. ඉතින් අයින් කරන්න හොඳට එතකොට තමයි මේක ලස්සනට ගෙද වෙලා තියෙන්නේ. එතකොට ඉදිරිපස පිටුපස කොටස් දෙකක් තියෙනවා. ඊට පස්සේ අත් කොටසටත් මම මේ විදිහටම ඔයාලට පේනවා ඇති මේ විදිහට මහලා තියෙන්නේ. මේකත් අපි හොඳින් අයන් කරගන්න. එතකොට ගොඩක් ලස්සනයි පිළිවෙලයි. ඒ නිසා මේ විදිහට අයන් කරලා ඊට පස්සේ තමයි අපි ඉතුරු මැහුම් ටික කරන්නේ කොහොමද කියලා බලමු. ඊට පස්සේ අපි මෙන්න මේ හොඳ පැති දෙක ඇතුළට තියලා කඳ කොටස් දෙක කෙලින්ම ඔයගලන්ට මෙහෙම මැහුම් දෙකක් ගහගන්න තියෙන්නේ. මේ දෙපැත්තටම අත් කොටසෙත් මේක අපේ අත් කොටස මේකෙත් අපි මෙහෙම තියලා මේකෙත් දිගටම මැහුම් දෙකක් මහ ගන්න. බලමු අපි මහලා ඉවරනට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට අත් දෙක සම්බන්ධ කරලා මහ ගන්න තියෙන්නේ. මෙතන මෙන්න මේ මූට්ටුව කන කොටසේ මූට්ටුවයි අත් කොටසෙත් මෙහෙම මූට්ටුවක් තියෙනවා. මේ දෙක එක ගානට තියලා මේ මූට්ටුව වෙන මේ දෙපැත්තට
අඟල් දෙකක් වගේ. ඒ කියන්නේ මූට්ටුවේ නම් මේක වම් පැත්තට අඟලයි දකුණු පැත්තට අඟලයි වගේ හිටින්න මේක මේ විදිහට සම්බන්ධ කරලා මහ ගන්න තියෙන්නේ බලමු. ඉතින් ඔයාලට සුබ ආරංචියක් කියන්න තියෙනවා. මගේ මැහුම් නිර්මාණ පොත, ඒ කියන්නේ සාරි ජැකට් සහ මෝස්තර නිර්මාණ පොත දැන් ඔයගලන්ට ගෙදරටම තැපෑලෙන් ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. මේකේ ඕනම ආධුනික කෙනෙකුට සාරි ජැකට් එක මහන්න සරලව සඳහන් කරලා තියෙන්නේ. මෙෂර්මන්ට් ගන්න හැටි, ඊට පස්සේ බේසික් එකක් කරගන්නේ කොහොමද, ඊට පස්සේ අත් වර්ග කරගන්න හැටි, ඒත් එක්කම මෝස්තර කරගන්න හැටි, බ්‍රයිඩල් ජැකට් එක පවා මේකේ තියෙනවා. ඉතින් මෝස්තර 35කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ගැනීමේ හැකියාව තියෙනවා. මට කෝල් කරන්න. ඒත් එක්කම අපි බලමු අද අපි මහපු টොප් එක කොහොමද නමියට දාලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි අපි මහපු টොප් එක තියෙන්නේ. ඉතින් යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් පහසුම එකක් කියලා දුන්නේ. ඉතින් මේක ගොඩක් දිගට ගත්තොත් අපිට ගවුමක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. උත්සාහ කරන්න බලන්න. තවත් මේ වෙනම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.